රතු බතල, සුදු බතල, දම් පැහැති බතල අල ආහාරයට ගැනීම හොඳයිද බතල ආහාරයට ගැනීම හොඳයිද? ඇමයිලෝස්, ඇමයිලෝපෙක්ටින් වගේ ස්ටාච් වර්ග හඳුනා ගන්නට තිබෙනවා. බොහෝ දෙනෙක් අහන කාරණයක් තමයි මේ දියවැඩියා රෝගීන්ට බතල ආහාරයට ගැනීමට හැකියද කියන කාරණය. බතලත් ආහාරයට ගතහොත් යම් අවස්ථාවලදී ගැටලු ඇති වෙන්නට පුළුවන්. මේ ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් අපේ ආමාශයට ඇතුල් වුවහොත් දේහය තුළ ප්‍රෝටීන් ජීර්ණය අකර්ම සුවති දිව්‍ය ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට අල ආහාරයට ගැනීම හොඳයිද බතල ආහාරයට ගැනීම හොඳයිද? මේ බතල ආහාරයට ගන්නේ නම් මොන වගේ බතලද අපි ආහාරයට ගන්නට ඕනේ? ඒ වගේම දියවැඩියා රෝගී තත්ත්ව සඳහා බතල ආහාරයට ගැනීම බලපාන්නේ කුමන ආකාරයටද? ඒ වගේම මෙන්න මේ බතලවල අන්තර්ගත වන විවිධ රසායනිකයන් අපට බලපෑම් ඇති කරන්නේ කුමන ආකාරයටද? අද දිනේදී නියුට්‍රියන්ට් පොතෙන් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ බතල පිළිබඳව. රැඳී සිටින්න නියුට්‍රියන්ට් පොත් සමගින්. ලෝකයේ විවිධ පළාත්වල විවිධ බතල වර්ග පවතිනවා. රතු බතල, සුදු බතල, දම් පැහැති බතල, ඒ වගේම රෝස පැහැති බතල විවිධ ආකාරයේ බතල වර්ග හඳුනා ගන්නට තිබෙනවා. ඉතින් ශ්‍රී ලංකාව තුල පවතින බතල ආකාර ප්‍රධාන පහක් අපට හඳුනා ගන්නට පුළුවන් වෙනවා. ඒ අතරින් වාරියපොළ රතු බතල, ඒ වගේම වාරියපොළ සුදු බතල, පැල්ලෙපොළ බතල, ඒ වගේම තවත් වෙරයිටිස් දෙකක් පවතිනවා. මැලේසියන් වෙරයිටි සහ SW7 කියන වෙරයිටිස්. ඉතින් ඔබ දන්නවා අපි හැමදාමත් ආහාරයක් පිළිබඳව සලකා බලන විට මේ ආහාරයේ අන්තර්ගත වන අපේ මහා පෝෂක සහ සුද්ධ පෝෂක පිළිබඳව අපි අවබෝධයක් ලබා ගන්නවා. ඉතින් ඒ අතරින් ඔබ දන්නවා හැමදාමත් අපි බලන කාරණයක් තමයි යම්කිසි ආහාරයක අන්තර්ගත වන කැලරි ප්‍රමාණය කොපමණද කියන එක. ඉතින් ඔබ දේහ බර වැඩි කරගන්නට බලාපොරොත්තු වෙන පුද්ගලයෙක් නම්, දේහ බර අඩු කරගන්නට බලාපොරොත්තු වෙන පුද්ගලයෙක් නම්, ඒ වගේම දේහ බර මේන්ටේන් කරන එම ප්‍රමාණයම පවත්වා ගැනීමට බලාපොරොත්තු වෙන පුද්ගලයෙක් නම් මේ සියලුම දෙනා ආහාරයේ අන්තර්ගත වන කැලරි ප්‍රමාණය පිළිබඳව අවබෝධයකින් යුක්තව ආහාර ගත යුතුයි. බතල ග්‍රෑම් 100ක් ගත්තහම බතල ග්‍රෑම් 100ක අන්තර්ගත වන කැලරි ප්‍රමාණය කැලරි 86ක් වගේ ප්‍රමාණයක් වෙනවා. ඉතින් සාපේක්ෂව බලන විට තරමක් අඩු කැලරි ප්‍රමාණයක් තමයි මේ බතල වල අන්තර්ගත වී තියෙන්නේ. සාමාන්‍ය ආහාරයක ප්‍රධාන වශයෙන් කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන සහ මේදේ අන්තර්ගත වී පවතිනවා. අපි ඒ පිළිබඳව සැලකිලිමත් විය යුතුයි. ඉතින් මුලින්ම බලමු බතල ග්‍රෑම් 100ක අන්තර්ගත වන කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය කොපමණද කියලා. සාමාන්‍ය බතල ග්‍රෑම් 100ක ග්‍රෑම් 20.1ක වගේ ප්‍රමාණයක් කාබෝහයිඩ්‍රේට් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේ කාබෝහයිඩ්‍රේට් එක් ආහාරවල අන්තර්ගත වන ස්වභාවය වෙනස් වෙනවා. ඇතැම් ආහාරවල බහුල වශයෙන්ම මේ සීනි ආකාරයෙන් පවතින්නට පුළුවන්. ග්ලූකෝස්, ෆ්‍රක්ටෝස්, මෝල්ටෝස් වගේ සීනි ආකාරයෙන් පවතින්නට පුළුවන්. ඒ වගේම ස්ටාර්චස් හැටියට පවතින්නට පුළුවන්. ඉතින් විවිධ ආකාරයේ පවතින්නට පුළුවන්. මීට අමතරව ෆයිබර්ස් හැටියට පවතින්නටත් පුළුවන්. මේ බතල වල අන්තර්ගත වන සීනි ප්‍රමාණය පිළිබඳව අපි සැලකිලිමත් වුණොත් බතල ග්‍රෑම් 100කම අන්තර්ගත වී පවතින්නේ සීනි ග්‍රෑම් 4.2ක් වගේ ඉතාමත් අඩු ප්‍රමාණයක්. ඔබට මම පෙර සඳහන් කළා කාබෝහයිඩ්‍රේට් හැටියට මෙහි ග්‍රෑම් 20ක ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා කියලා. ඉතින් මේ ග්‍රෑම් 20 එනොත් 4.2ක වගේ ප්‍රමාණයක් තමයි මේ සීනි අන්තර්ගත වී තියෙන්නේ. ඉතින් මෙහි ෆයිබර්ස් අන්තර්ගත වන ප්‍රමාණය පිළිබඳව අපි සලකා බැලුවොත් බතල ග්‍රෑම් 100ක අපට ෆයිබර් ග්‍රෑම් 3ක ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඉතිරි කාබෝහයිඩ්‍රේට් මෙහි අන්තර්ගත වී පවතින ස්ටාර්චස් හැටියට, පිෂ්ඨ ධාතු හැටියට. ඔබට සඳහන් කරන්නට කැමති මේ ස්ටාර්චස් ගත්තාම විවිධ ස්ටාර්චස් පවතිනවා. ඉතින් ඒවායින් රෙසිස්ටන්ට් ස්ටාර්ච් කියලා කියන්නේ අපේ දේහයට වඩා හිතකර ලෙස බලපෑම් ඇති කරන්නා වූ ස්ටාර්ච් වර්ගයක්. ඉතින් ඒට හේතුව කුමක්ද කියනවා නම් මෙම රෙසිස්ටන්ට් ස්ටාර්ච් ආහාර මාර්ගය තුළ ඉක්මනින් අවශෝෂණය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. එමගින් ඔබගේ රුධිරයට ග්ලූකෝස් ඇතුළත් වීම තරමක් දුරට සීමා කරනවා. ඊටමත් ඉක්මනින් ඔබගේ රුධිරයට ග්ලූකෝස් ඇතුළත් වීම අහිතකර ලෙස බලපාන්නට පුළුවන්. එවිට තමයි දේහයේ තරබාරු තත්ත්වයටපත් වීම, රුධිරගත සීනි මට්ටම ඉහළ යාම නිසා දියවැඩියා වගේ රෝගී තත්ත්වයන්ට හේතු වෙන්නේ. ඉතින් ඒ වළක්වා ගැනීමටත් මේ රෙසිස්ටන්ට් ස්ටාර්ච් බහුල වන ආහාර ලබා ගැනීම වැදගත් වෙනවා. ඉතින් ඇමයිලෝස්, ඇමයිලෝපෙක්ටින් වගේ ස්ටාර්ච් වර්ග හඳුනා ගන්නට තිබෙනවා. විශේෂයෙන් සඳහන් කරන්නට කැමති සාමාන්‍ය අමු බතලවල අන්තර්ගත වන මේ කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය සලකා බලද්දී මේවා උෂ්ණත්වය වැඩි කරලා එහෙම නැත්නම් තම්බා ගැනීමෙන් අනතුරුව මේ බතලවල කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය සලකා බැලුවාම ෆයිබර් කන්ටෙන්ට් එක වැඩි වෙලා තියෙනවා. එහෙම නැත්නම් මේකේ රෙසිස්ටන්ට් ස්ටාර්ච් ප්‍රමාණයත් වැඩි වෙලා තිබෙනවා. මෙතනදීම තවත් කාරණයක් සඳහන් කරන්නට කැමති බොහෝ දෙනෙක් අහන කාරණයක් තමයි මේ දියවැඩියා රෝගීන්ට බතල ආහාරයට ගැනීමට හැකියද කියන කාරණය. ඇත්ත වශයෙන්ම මෙහි බහුල වශයෙන්ම කාබෝහයිඩ්‍රේට් අන්තර්ගත වන නිසා දියවැඩියා රෝගීන් සැලකිලිමත් විය යුතුයි. එතෙන් ඔබ බත් ආහාරයට ගැනීමත් සමගම මේ බතල ආහාරයට ගැනීම නිසා යම් යම් ගැටලු ඇති වෙන්නට පුළුවන්. ඔබ දිනකට එහෙම නැත්නම් ඔබගේ එක් ආහාර වේලකට ලබා ගත යුතු කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය සීමාවක් පවතිනවා. ඉතින්
එය ඉක්මවා යන ආකාරයට බතුත් ඔබ ආහාරයට රැගෙන ඊට තමතරව බතලත් ආහාරයට ගතහොත් යම් අවස්ථාවලදී ගැටලු ඇති වෙන්නට පුළුවන්. ඉතින් ඔබට මේ කළමනාකරණය කරගන්නට පුළුවන්. ඒ සඳහා ඔබට කළ හැකි දෙයක් තමයි ඔබ බතල පමණක් ආහාරයට ගැනීම. බත් වෙනුවට බතල ආහාරයට ගැනීම. එහෙමත් නැත්නම් ඔබ බතුයි බතලයි දෙකම ආහාරයට ගැනීමට අවශ්‍ය නම් ඔබට සිදු වෙනවා ඔබ වෙනදා ගන්න බත් ප්‍රමාණයට වඩා තරමක් දුරට අඩුවන ආකාරයට බත් රැගෙන ඒ වෙනුවට ඔබට බතල ආහාරයට ගන්නට පුළුවන්. අධික වශයෙන් බතල ආහාරයට ගැනීම නිසා යම් අවස්ථාවලදී ගැටලුකාරී තත්ත්ව ඇති වෙන්නට පුළුවන්. එම නිසා දියවැඩිය රෝගීන් අනිවාර්යයෙන්ම ඒ සීමා සහිතව ආහාරයට ගත යුතුයි. මේ බතල රත් කර නිවෙන්නට හැරීමේදී ඒවායේ අන්තර්ගත වන රෙසිස්ටන්ට් ස්ටාර්ච් ප්‍රමාණය වැඩි වෙන නිසා ඔබට පුළුවන් ඔබගේ දේහයට සීනි එකවර අවශෝෂණය වීම අඩාල කරගන්නට. ඉතින් ඒ හොඳ ක්‍රමවේදයක් වෙනවා දියවැඩිය රෝගීන්ට බතල ආහාරයට ගැනීමේදී. ඒ වගේම අපි ආහාරයක් පිළිබඳව කතා කරද්දී තවත් අවධානය යොමු කරන කාරණා තමයි ප්‍රෝටීන් කියලා කියන්නේ. ඉතින් මේ බතල කියන්නේ ප්‍රෝටීන් අන්තර්ගත වන ආහාරයක්. බතල ග්‍රෑම් 100ක ප්‍රෝටීන් ග්‍රෑම් 2ක් වගේ ඉතාමත් කුඩා ප්‍රමාණයක් අන්තර්ගත වෙන නිසා මේ ප්‍රෝටීන් ලබා ගැනීමේ ප්‍රභවයක් ඇටියට අපිට බතල සලකන්නට බෑ. නමුත් මේ ප්‍රෝටීන් පිළිබඳව කතා කරද්දී අනිවාර්යයෙන්ම අපිට සැලකිලිමත් විය යුතු කාරණයක් මේ බතලවල පවතිනවා. ඒ තමයි ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් කියලා කියන්නේ. සාමාන්‍ය ඔබ අසා ඇති කුඩා කාලයේදී ඔබගේ මව හෝ යම්කිසි වැඩිහිටි පුද්ගලයෙක් පවසන්නට ඇති බතල අමුයෙන් ආහාරයට ගැනීම සුදුසු නෑ. ඔබගේ උදරයේ වේදනාවන් විවිධ තත්ත්වයන් ඇති වෙන්නට පුළුවන් කියලා. ඉතින් මෙයට හේතුවක් පවතිනවා. මෙයට හේතුව තමයි බතලවල අන්තර්ගත වන ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් කියලා කියන්නේ. සාමාන්‍ය අපේ ප්‍රෝටීන ජීර්ණය සඳහා අත්‍යවශ්‍ය එන්සයිමය තමයි ට්‍රිප්සින් කියලා කියන්නේ. අපගේ ආහාර මාර්ගය තුළ ට්‍රිප්සින් කියන එන්සයිමය ස්‍රාවය කරලා තමයි ප්‍රෝටීන් ඩයිජෙස්ට් කරන්නේ. එහෙම නැත්නම් ජීර්ණය වීම සිද්ධ වෙන්නේ. මේ ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් අපේ ආමාශයට ඇතුල් වුවහොත් මේ ට්‍රිප්සින් කියන එන්සයිමේ ක්‍රියාකාරීත්වය වළක්වන නිසා අපේ දේහය තුළ ප්‍රෝටීන් ජීර්ණය අකර්මණ්‍ය වෙන්නට පුළුවන්. එවැනි අවස්ථාවලදී ප්‍රෝටීන් අවශෝෂණය අඩාල වෙමින් ප්‍රෝටීන් ඌනතාවය නැති වෙන්නට පුළුවන්. ඉතින් එම නිසා මේ ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් ගැන වඩා සැලකිලිමත් වෙන්නට ඕනේ. ඔබ බතල ආහාරයට ගැනීමේදී අමුයෙන් ආහාරයට ගත්තොත් තමයි අපේ දේහයට බහුල වශයෙන්ම මේ ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් ඇතුළත් වෙන්නේ. එහෙමනම් මේ බතල ආහාරයට ගැනීමේදී අපි මේ ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් ඉවත් කරගන්නේ කොහොමද? ඒ සඳහා තමයි අපි බලාපොරොත්තු වෙන මේ සෙල්සියස් අංශක 100ක උෂ්ණත්වයේ විනාඩි 15ක කාලයක් තබා ගැනීම සිදු කරන්නේ. ඉතින් ඔබ බතල තැම්බීමේදී මෙම සාමාන්‍ය මෙම ක්‍රියාවලිය සිදු වෙනවා. ඉතින් එම නිසා ඔබ බතල තම්බා ආහාරයට ගැනීම සඳහා කිසිදු බයවීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබ ආහාර පිළියෙල කරද්දී එහෙම නැත්නම් පිස ගැනීමේදී මේ රත් කිරීමේ ක්‍රියාවලිය සෙල්සියස් අංශක 100ක උෂ්ණත්වයේ විනාඩි 15ක් තබා ගැනීම සිදු කරන නිසා කිසිදු අවස්ථාවක මේ ට්‍රිප්සින් ඉන්හිබිටර්ස් වල ක්‍රියාකාරීත්වය අපේ දේහයට අහිතකර ලෙස බලපෑම් ඇති කරන්නේ නැහැ. ඉතින් ආහාර පිළිබඳව කතා කරද්දී තවත් අපි දැනගත යුතුම කාරණයක් තමයි එහි අන්තර්ගත වන මේද ප්‍රමාණය. සාමාන්‍යයෙන් මෙහි අන්තර්ගත වන මේද ප්‍රමාණය 0.1කට වඩා අඩු මේද ප්‍රමාණයක් තමයි අන්තර්ගත වෙන්නේ. මේ ඉතාමත් කුඩා ප්‍රමාණයක් නිසා අපට එය නොගැනිය හැකි තරම් කුඩා මේද අගයක් ලෙස සලකන්නට පුළුවන්. වඩාත්ම වැදගත් වූ කාරණය තමයි අපි ආහාරයක් ලබා ගැනීමේදී කාබෝහයිඩ්‍රේට, මේදය සහ ප්‍රෝටීන කියන මහා පෝෂක වලට අමතරව මේවායි අන්තර්ගත වන සුද්ධ පෝෂක පිළිබඳව අවධානය යොමු කරනවා. ඒ කියන්නේ විටමින, khනිජ වගේ දේවල් පිළිබඳව අවධානය යොමු කරනවා. අපි ආහාරයක් ගනිද්දී අනිවාර්යයෙන්ම සැලකිලිමත් යුතු කාරණේ තමයි මේ මහා පෝෂකට අමතරව සුද්ධ පෝෂක කොපමණ ප්‍රමාණ අන්තර්ගත වෙනවද? ඒ අන්තර්ගත වෙන ඒවා අපේ දේහයට ලබා ගැනීම වැඩිපුර ලබා ගැනීම සඳහා කළ යුත්තේ මොකක්ද කියන කාරණේ. ඉතින් විටමින් සහ khනිජ පිළිබඳව සාකච්ඡා කරද්දී බතලවල බහුල වශයෙන්ම විටමින් A අන්තර්ගත වෙනවා කියලා ඔබ ආසා ඇති. ඉතින් එයට හේතුව තමයි බීටා කැරොටින් කියන සංඝටකය. මේ බතලවල අන්තර්ගත වන බීටා කැරොටින් ප්‍රමාණය වැඩි වෙද්දී අපේ දේහය තුළට මේ බීටා කැරොටින් ඇතුළත් වෙලා ඒවා විටමින් A බවට පරිවර්තනය කරනවා. අපේ පෙනීම වඩාත් වැඩි දියුණු කිරීම සඳහා වඩාත් වැදගත් වෙන විටමිනය තමයි විටමින් A කියලා කියන්නේ. ඉතින් එම නිසා ඔබට විටමින් A බහුලව ලබා ගැනීම සඳහා මේ බතල භාවිතා කරන්නට පුළුවන්. ඉතින් මෙතනදී ඔබට මතුවන තවත් ගැටලුවක් තමයි මේ ලංකාව තුළ සුදු බතල පවතිනවා, කහ බතල පවතිනවා. මේවායින් වඩාත් හොඳ බතල ආකාරය මොකක්ද කියන එක. ඉතින් මේ බීටා කැරොටින් මත තමයි මේ රඳා පවතින්නේ. කහ බතලවල වැඩි වශයෙන් බීටා කැරොටින් අන්තර්ගත වෙන නිසා ඔබට වඩාත් හොඳ බතල ආකාරයක් හැටියට සඳහන් කරන්න පුළුවන් මේ කහ බතල භාවිතා කිරීම. මේට අමතරව මෙහි විටමින් B5, B6 වගේ විටමින තියෙනවා. විටමින් E අන්තර්ගත වෙලා තියෙනවා. විටමින් C තියෙනවා. ඉතින් ඔබේ දේහයට වඩාත් වැදගත් වූ කාර්යභාරයන් ඉටු කිරීම සඳහා මේවා වැදගත් වෙනවා. මීට අමතරව මැග්නීසියම්, යකඩ වගේ ඛනිජ වර්ගත් මෙහි බහුල වශයෙන් අන්තර්ගත වී තිබෙන නිසා මේ ඊටමත්
ඉතාමත් පෝෂ්‍යදායී ආහාරයක් ලෙස සඳහන් කරන්නට පුළුවන්. නියුට්‍රියන්ට් පොල් නරඹන ඔබ දන්නවා මේ වන විටත් ශාකමය ආහාර ලබා ගැනීමේදී අපේ දේහයට ශාකමය රසායනිකයන් එහෙමත් නැත්නම් ෆයිටෝකෙමිකල්ස් ලැබෙනවා. මේ ෆයිටෝකෙමිකල්ස් වලින් විවිධ හෙල්ත් බෙනිෆිට්ස් එහෙම නැත්නම් සෞඛ්‍යයට හිතකර වූ තත්ත්වයන් අපේ දේහයට ඇති කරනවා. ඒ පිළිබඳව සාකච්ඡා කළොත් බතලවල අන්තර්ගත වෙන ඇන්තෝසයනින්, ක්ලෝරෝජෙනික් ඇසිඩ් වගේ මේ ෆයිටෝකෙමිකල්ස්. මේවා මගින් අපට ඇන්ටිඔක්සිඩන්ට් හැටියට ක්‍රියා කරමින් අපේ දේහයට ආරක්ෂාකාරී කෘත්‍යයක් ඉටු කරනවා. නියුට්‍රියන්ට් පොල් නරඹන ඔබ මේ වන විටත් දන්නවා. අපේ දේහය තුළ සිදුවන ඇතැම් රසායනික ප්‍රතික්‍රියාවලින් මුක්ත කණ්ඩක ඇති වෙනවා. මුක්ත කණ්ඩක අපේ දේහයට අහිතකර ලෙස බලපෑම් ඇති කරමින් මේ පිළිකා ඇතිවීමේ තත්ත්ව පවා ඇති කරනවා. ඒ වළක්වා ගැනීම සඳහා තමයි මේ ඇන්ටිඔක්සිඩන්ට් භාවිතා කරන්නේ. ඇන්ටිඔක්සිඩන්ට් එකකින් මෙන්න මේ මුක්ත කණ්ඩක ඉවත් කරන්න පුළුවන්. ඉතින් ඒ සඳහා තමයි අපි ශාකමය ආහාර බහුල වශයෙන් ලබා ගන්නට කියන්නේ. ඉතින් ඒ ආකාරයට මෙන්න මේ බතලවලත් ඇන්ටිඔක්සිඩන්ට් ඇක්ටිවිටීස් පවතින එහෙම නැත්නම් ඇන්ටිඔක්සිඩන්ට් හැටියට ක්‍රියා කරන්නට පුළුවන් රසායනිකයන් අන්තර්ගත වී තිබෙන නිසා ඔබට ආරක්ෂාකාරී කෘත්‍යයක් මේ බතල වලින් ලබා ගන්නට පුළුවන්. බොහෝ දෙනෙක් අපේ අහන කාරණයක් තමයි අල ආහාරයට ගැනීම සුදුසුයිද එහෙම නැත්නම් බතල ආහාරයට ගැනීම සුදුසුයිද මේ දෙකෙන් වඩාත් හොඳ කුමක්ද කියන කාරණය. ඉතින් මේ පිළිබඳව කතා කරන විට මුලින්ම දැනුවත් කළ යුතු කාරණයක් තමයි කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන සහ මේදය කියන සංඝටක සලකා බැලීමේදී බතල ග්‍රෑම් 100කත් අල ග්‍රෑම් 100කත් මේවා ඉතාමත් ආසන්න වශයෙන් සමාන ප්‍රමාණ තමයි අන්තර්ගත වී පවතින්නේ. නමුත් ඊට අමතරව මෙහි පවතින හෙල්ත් බෙනිෆිට්ස් නිසා තමයි මේ බතල හොඳයිද එහෙම නැත්නම් අල සාමාන්‍ය අර්ථාපල් හොඳයිද කියන එක තීරණය වෙන්නේ. ඔබ දන්නවා මේ වන විටත් බීටා කැරොටින් බහුල වශයෙන් අන්තර්ගත වී පවතින්නේ අලවල නෙමෙයි බතලවල. ඉතින් ඒ අනුව බැලුවත් බතල වඩාත් සුදුසුයි ප්‍රකාශ කරන්නට පුළුවන්. ඔබ තවත් දන්නා කාරණයක් තමයි මේවායේ අන්තර්ගත වන ස්ටාර්ච් එහෙම නැත්නම් කාබෝහයිඩ්‍රේට් පවතින ආකාර. බහුල වශයෙන්ම කාබෝහයිඩ්‍රේට් සීනි ආකාරයෙන් පැවතුනොත් ඔබේ දේහයට අහිතකර ලෙස බලපාන්නට පුළුවන්. අල සහ බතල සංසන්දනය කර බලන විට මේ ස්ටාර්ච් වලින් රෙසිස්ටන්ට් ස්ටාර්ච් බහුල වශයෙන් අන්තර්ගත වෙලා තියෙන බතලවල. එම නිසා ඒ අතින් බැලුවත් මේ බතල අලවලට වඩා හොඳයි ප්‍රකාශ කරන්නට පුළුවන්. ඒ වගේම ඔබ දන්නවා GI වැලියු එක ග්ලයිසෙමික් ඉන්ඩෙක්ස් එක ඔබ ආහාරයක් ලබා ගැනීමදී ඔබ දැනගත යුතු කාරණයක් තමයි ග්ලයිසෙමික් ඉන්ඩෙක්ස් එක තරමක් අඩු වන ආහාරය ලබා ගැනීම තමයි අපට හිතකර වෙන්නේ. ඉතින් මේ අල සහ බතල සංසන්දනය කර බලන විට අලවලට වඩා බතලවල ග්ලයිසෙමික් ඉන්ඩෙක්ස් එක අඩු නිසා ඒ අතින් බැලුවත් මේ බතල ආහාරයට ගැනීම වඩාත් යෝග්‍ය වෙනවා. ඉතින් මෙම සියලු කාරණා සැලකිල්ලට ගැනීමේදී අපට දක්නට ලැබෙන කාරණයක් තමයි ඔබගේ කොලෙස්ටරෝල් මට්ටම වැඩිවීම අවම කර ගැනීම සඳහා බතල භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍ය සරල කාබෝහයිඩ්‍රේට් තිබෙන ආහාරයට ගැනීමට වඩා මේ සංකීර්ණ කාබෝහයිඩ්‍රේට් අන්තර්ගත වන ආහාරයක් ලබා ගැනීමේදී ආහාර මාර්ගය තුල අහිතකර කොලෙස්ටරෝල් අවශෝෂණය අඩු වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙහි අන්තර්ගත වන විවිධ රසායනිකයන් නිසා කැන්සර් රිස්ක් එක අඩු කරගන්නට පුළුවන්. එහෙම නැත්නම් පිළිකා ඇතිවීමේ අවදානම අඩු කරගන්නට පුළුවන්. දීවැඩියා රෝගීන්ගේ රුධිරගත සීනි මට්ටම එකවර වැඩි වීම අවම කර ගැනීම සඳහා මේ බතල භාවිතා කරන්නට පුළුවන්. විටමින් A ඌනතා ඇතිවීම නිසා ඇතිවන්නා වූ රාත්‍රී අන්ධතාවය වගේ රෝගී තත්ත්වයන් වලින් වැළකී සිටීම සඳහා මේ බතල භාවිතා කරන්නට පුළුවන්. ඒ වගේම මෙහි අන්තර්ගත වන විවිධ විටමින වර්ග නිසා ඔබට ප්‍රතිශක්තිකරණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කර ගැනීමෙන් විවිධ ලෙඩ රෝග වලට ගොදුරු වීමේ අවදානම අඩු කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් මෙවැනි අරුත්බර වීඩියෝකින් හමු මේ බලාපොරොත්තුෙන් අපි ඔබෙන් සමගන්නවා. එතෙක් ඔබට සුවති දිවියක් ප්‍රාර්ථනා කරනවා.